තාත්තම්මේ මම අම්මලා ගෙදරට ගිහිල්ලා ඉඟුරු වලේකුත් සතුන් සරකපු අරගෙන පුතත් හැමදාම වැඩට යනවානේ. දැන් කොරෝනා වසංගතය තියෙනවා. මේ විදිය පානයක් හදලා පුතාට බොන්න දෙන්න. ඔව් ඒක තමයි ආච්චි. අපිට මේකට දැන් දාපු જાති අපිට අහල පහලින් හොයාගන්නත් පුළුවන්. ඔව්. ඒක නිසා මේ විදිය පානයක් හදලා මේ වැඩට ගියාම පුතාට බොන්න දෙන්න.
දැන් බාන පෙරුම් කායනුත් දානවා. හොඳේ. අය පෙරුම් කායන් තියෙනවා. දැන් ඉතින් පුතේ මේ රටේ පවතින කොරෝනා වසංගත කාලයත් එක්ක ඕගොල්ලෝ සියලු දෙනාම දැන් ගෙවල් වලට වෙලා ඉන්නවනේ. ඒ නිසා මේ වගේ පානයක් හදලා කොරෝනා වසංගතයෙන් ආරක්ෂා වෙන්න ඇඟේ තියෙන ප්‍රතිශක්තිකරණය වැඩි කරගන්න හැම වෙලාවෙම මේ වගේ පානයක් හදලා ඕගොල්ලොත් බොන්න. සුල පුතාට බුදු සරණයි දෙවියන්.